අයිබෝවන් කාලින ප්‍රවෘත්ති වාර්තාකරණයේ අංක 1 උදෑසන පුවත් විකාශය සමගින් මම අංජනා කරුණාරත්න ප්‍රථමයෙන් සිරස්තල පෝට් සිටි පනත පාර්ලිමේන්තුවේදී සම්මත කර ගැනීමට හැකියාව අපිට තියෙනවා ජොන්ස්ටන් කියයි පෝට් සිටි පනත සම්මත කර ගැනීමට රජය ගන්නා උත්සාහයට අපි විරුද්ධයි විපක්ෂය පවසයි युद्ध जयप्रहणीय सियरु जाति इंटाइती अवतक सेरु करने पा अगमती पार्लिमेंट वे दी किया श्रीलंका वे मेवन विट पावतीन तत्वे अनुव दिन सियाक तुल कोविड रोगीन बिलियन याक वार्ता वी में अवधान मा सौख्यांश पेन वादे युद्ध जयग्रहणीय सियलु आगम की इंट आयती बवत ए अवतक सेरु नोकल युद्ध बवत अग्रमाते महिंद राजपक्ष महता पवसनवा ඒ යුද ජයග්‍රහණයට වසර 12ක් සපිරීම නිමිත්තෙන් ඊ දින පාර්ලිමේන්තුවේදී විශේෂ ප්‍රකාශයක් සිදු කරමින් අද සුවිශේෂ දවස අපි දිස් වසරක රාජවාදී මේ පොළොවින් ඔට්ටු ගාලා දාලා අද වසර 12ක් සම්පූර්ණ වෙනවා 2009 මේ 18 වෙනිදා මට හොඳට මතකයි මේ මුළු රටේම ජනතාව ජාතික ජයදේව අරන් පාරට බැහැලා තමන්ගේ සතුට එදා ප්‍රකාශ කළ හැටි ඒ ජයග්‍රහණේ රටේ එක කුටසක් විතර ලබාගත් ජයග්‍රහණයක් නෙවෙයි එදා ත්‍රස්තවාදී මිනිස්පලියක් විදියට යොදාගත්ත ලක්ෂ 4කටත් වඩා වැඩි ප්‍රාණ අපකරුවන් පිරිසක් අපි නිදාස් කරගත්තා වඩා කුකිලි කුමක ආදිගලාග අලින්දු තිනින්ද යුගිත්ති නම් මුලිතුවෙන් තුම් මරබයි මිනිසු ජීවත් වුණු ගම්මාන වලට කිව්වේ මායින් ගම්මාන මේ සියල්ල මේ රටෙන් තුරන් කරලා මරණ බිය නැති නිදහස් දේශයක් බිහි කළ උදාරතව සාදයි මේ ජයග්‍රහණයේ උතුරේ ජනතාවට නැගිනිර ජනතාවටත් අයිති ශ්‍රීමා බෝධිය ළඟ දළදා මාලිගාවේ කුඩි පල්ලියේ වගේම මඩු දේවස්ථානයේ බෝම්බ පුපුරන්නේ නැති නිසා මේ ජයග්‍රහණයේ සියලු ආගමිකයන්ට අයිති තමන්ගේ දරුවා වෙනුවෙන් ඉස්කෝලේ ගේට්ටු මුරකරන යුගය නිමකල නිසා සියලු ජනතාවට මේ ජයග්‍රහණයේ අයිති විතරක් නොවේ මේ ජයග්‍රහණයේ මේ උත්තරීතර සභාව ලැබුව විශාල ජයග්‍රහණයක් එල්ටී ත්‍රස්තවාදී මුලින්ම ඝාතනය කරන් පටන් ගත්තේ මහජන නියෝජිතයන්ව ආර් ප්‍රියමදාස මිතුමා ලක්ෂ්මී පදිරගම ගාමිණී දිසානායක ලලිත් අතුලමුදලි ජේරාජ් හනාඳුපුල්ලි දමු දසනායක සීවී කුණරත් ඇතුළු විශාල මහජන නියෝජිත පිරිසකගේ ජීවිත ත්‍රස්තවාදීන් උදුරාගත් ඒ නිසා මේ ජයග්‍රහණය ප්‍රතිඵල ඉහළින්ම වැඩිම භුක්ති විඳින්නේ ඔබයි මේ ජයග්‍රහණයේ මේ සභාවේ ඉන්න කවුරුත් අවතක්ෂේපණු නොකළ යුතුයි එදා යුද්ධයට ගිය කිසි කෙනෙක් ඒ සඳහා ගියේ ජන සංහාරයක් කරන්න නොවේ එදා හිටපු ආරක්ෂක ලේකම් කොටා විරාජපක්ෂ ඉදු හමුදාපති සරත් ෆොන්සේකා ඉදු නාවික හමුදාපති වසන්ත කරන්නාකුට ඉදු ගුවන් හමුදාපති ප්‍රශාන් ගුණතිලක ජන සංහාරයක් කරන්න තමන්ගේ සේනාව මෙහෙමයි නොයි සටන් කළේ උතුරේ අහිංසක දරුවෝ අම්මලා තාත්තලා බීපත් ජනතාව මිනිස් පලියක් කරගෙන ඔවුන් පිටුපසට වෙලා සටන් කළ මිලිච්චින් පිරිසක් ඒ උදාර විරුවන් ආරක්ෂා කර ගැනීම ශ්‍රී ලාංකික ජාතියේ තිබෙන විශිෂ්ට මානුෂික ගුණාංගයක් බව මේ සභාවට මම අවධාරණය කරනවා සිදුමෝත් කවර අභියෝගයක් ආවත් දහස් ගණන් ජීවිත පරිත්‍යාග ලබාගත් විජයග්‍රහණය අපි පාවා දෙන්නේ නැහැ අපිට වටින්නේ මේ රටයි අදටත් අපට පළමු මව්බිම දෙවනුවම් මව්බිම තිවනුවම් කොළඹ වරාය නගර ආර්ථික කොමිෂන් සභා පනත් කෙටුම්පත පිළිබඳ ආණ්ඩු පක්ෂය නියෝජනය කරන මැති ඇමතිවරුන් සහ ජනතා විමුක්ති පෙරමුණ මෙන්ම සමගි ජනබල වේගයේද මෙලෙස අදහස් පළ කළා වගන්ති 25 ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවට පටහැනි බවත් එයින් වගන්ති 16 සම්මත කර ගැනීම සඳහා පාර්ලිමේන්තුවේ 3/2ක් අවශ්‍ය බවත් ඉතිරි වගන්ති 9 සම්මත කර ගැනීම සඳහා 3/2 විතරක් ප්‍රමාණවත් නැ ජනමත විචාරණයක් අවශ්‍ය බව ශ්‍රේෂ්ඨාධිකරණ විසින් නියෝග ලබා දී තිබෙනවා මෑත ඉතිහාසයේ පාර්ලිමේන්තුව ඉදිරිපත් කළද පනතක වගන්ති 9ක් සඳහා පාර්ලිමේන්තුවේ 3/2 පමණක් නොවේ ජනමත විචාරණයකුත් අවශ්‍ය බව පෙන්වු කර තිබෙනවා මේකෙන් කියන කුමක් අප විසින් සහ අනිකුත් සංවිධාන විසින් ශ්‍රේෂ්ඨාධිකරණ හැමෝට ගියේ නැත්නම් මේ පාර්ලිමේන්තුවේ සම්මත වීමට නියමිතව තිබුණේ විවස්තාවට පටහැනි අපේ රටේ මූලික නීතියට පටහැනි පනත ශ්‍රේෂ්ඨාධිකරණයේ වග විභාගයට ලක් කරලා තිබෙන්නේ මේ පෝර්ට් සිටි පනත විවස්තාවට පටහැනි වන්නේ කෙසේද යන කරුණ පමණයි හැබැයි මේ පෝර්ට් සිටි පනත දේශපාලනික හොඳ නරකද ආර්ථික මෝෂන් හොඳ නරකද ඒක වග විභාගයට ලක් කරන්න අයිතියක් නැහැ ශ්‍රේෂ්ඨාධිකරණය ශ්‍රේෂ්ඨාධිකරණයේ හමුවේ විවස්තාවට අනුරූපිත නැද්ද කියලා සාකච්ඡා කරගන්න තියෙන ඉඩ කඩ ඌරලා තියනවා වගේම ආණ්ඩුවේ පනත සම්මත කරගැනීම සඳහා උත්සාහ කරන්නේ සමාජය තුල තෙවනි සංවාදයකට ඉඩ කඩ මුළුමනින්ම ඇරිලා තිබෙන වෙලාව මුළු සමාජෙම තැතිගෙන බියගෙන තිබෙන වෙලාව සමාජයේ පෝට් සිටියේ වැනි පනත කිසිසේත්ම සාකච්ඡාවට බඳුන් වෙන ඉඩ කඩ ඌරලා තිබෙන වෙලාවක තමයි ආණ්ඩුවේ පනත හෙට අනිදා පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කරන සූදානම් කරලා තිබෙන්නේ ඒ නිසා එවැනි විවස්තාවට පටහැනි නීතියක් රටේ දේශපාලනික ආර්ථික වශයෙන් විශාල ලෙස බලපෑම් ඇති කරන නීතියක් මුළු සමාජයම වෙන තත්ත්වයක් තිබෙන ඇතුලේ නිහඬ කරගැනීම සඳහා ධර්මයෙන් නිලජිත උත්සාහ ප්‍රාද කරනවා මේ මහින්ද රාජපක්ෂ මහත්මයාගේ රාජපක්ෂ පවුල දීපලක් ඇටෝනි බලපත්‍රකින් කාට හරි පැවරීම පිළිබඳ ප්‍රශ්නයක් නෙවෙයි
හැබැයි මේ ඇටෝනි බලපත්‍රය කරා පවරන්න හදන අපේ රටේ උපන් නූපන් પરම්පරාවට ඇති දේපල ඒ නිසා මේ උත්සාය අනිවාර්යෙන් ආණ්ඩුව අකුලා ගන්න සමාජයේ විශාල සංවාදයක් ඇතුළේ සම්මත කරගත යුතු පනතක් හෙටානිදා පාර්ලිමේන්තුවේ සම්මත කර ගැනීම සඳහා දරන මේ උත්සාය නතර කරන්න කියන ඉල්ලීම තමයි අපිට අවසාන වශයෙන් ආණ්ඩුවට කියන්න තිබෙන්නේ තුනෙන් දෙකේ බලයක් සහ ජනමත විචාරණයක් සම්බන්ධ වේවා අපි සංශෝධනය කරන්න එකඟ වෙලා තියෙන මේ උසාවියේදී ඒ නිසා අද මේ සංශෝධන කැබිනට් එකට දාන්න අපි එකඟ වෙලා තියෙනවා අපේ නීතිඥයෝ නීතිපතිතුමා මේ සංශෝධන ටික කැබිනට් එකට ඉදිරිපත් කරලා හෙට දවසේ පාර්ලිමේන්තුවේ මේක විවාද කරලා සහ අනිද්දා දවසේ කියන්නේ බදාදා දවසේ බ්‍රහස්පතින්දා විවාද කරලා මේක සම්මත කර ගන්නවා මේ රටේ ආර්ථිකය නැවත වාරයක් අලුත් පිම්මක් පයින්න පුළුවන් පනතක් මේ පොත් සිටි ව්‍යාපෘති සහයයි පනත මෙය අනිවාර්යෙන්ම පමා නොකර විපක්ෂයේ එක්කම බලාපොරොත්තු මේක පමා කිරීම විපක්ෂයේකම බලාපොරොත්තු ආර්ථිකය කඩාවැටෙන වැඩපිළිවෙල ක්‍රියාත්මක කරන්න හැබැයි අපේ ආණ්ඩුව අපේ ජනාධිපතිතුමාගේ එකම බලාපොරොත්තුව මේ රට ශීඝ්‍රගාමි සංවර්ධනයක් සහ මේ රටේ ආර්ථිකය ශීඝ්‍රගාමි නැවත වාරයක් ස්ථාවරව තියෙන ආර්ථිකය දියුණු කිරීම තමයි අපේ එකම බලාපොරොත්තුව කොළඹ වරාය කොමිෂන් සභා පනත යටතේ අපේ රටට අලුතෙන් එකතු වූ ඉඩම් ප්‍රදේශය අපේ රටේ පරිපාලනයෙන් ගිලිලා ගිහිල්ලා අපේ රටේ ව්‍යවස්ථාදායක අධිකරණ සහ විධායක බලයෙන් වෙන් වෙලා චීන රජයට හිමි සමාගම් වලින් පාලනය කිරීමට ඒ පනත මගින් ඉඩකට සලසා දෙනවා. ඉතින් මේ වගේ වෙලාවක විශේෂයෙන්ම ලෝකයේ විශාල බල අරගලයක් මෝදු වෙමින් පවතින වෙලාවේ අපි එක බලවේතිකුට පහසුකම් සැපයි මහරහා ලෝක අනිකුත් සියලු බලවතුන් අපිට එරෙහිවත් ක්‍රියාත්මක වීමට ආරම්භ වෙන එක අපිට වළක්වා ගන්න බැරි වෙනවා. අනිත් එක මේ පනත් කෙටුම් පත ජනාධිපතිවරයා විදිහට ඔහුගේ බලතල භාවිතා කරලා පළකිරීම තුල ශ්‍රේෂ්ඨාධිකරණය තීන්දුව කරනකොට මේ පනත් කෙටුම් පතේ බොහොමයක් විධිවිධාන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට අනනුකූලයි කියලා ඒ කියන්නේ ජනාධිපතිවරයා හිතාමතාම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව උල්ලංඝනය කළයි කියන තීන්දුවට ශ්‍රේෂ්ඨාධිකරණයට එළඹිලා තියෙනවා දැන් මේ ආණ්ඩුව බලයට ආවේ අපි කිසිම දෙයක් මේ රජයේ දේපල කාටවත් විකුණන්නේ නැහැ කියලා. අපි කියන්නේ ජනමත විචාරණයකට හරිය යන්න කියලා. ජනමත විචාරණයකට යන්න පුළුවන් තත්ත්වයක් නැහැ මේ තියෙන කොරෝනා වසංගතයත් එක්ක. ඒ නිසා මේක සම්පූර්ණයෙන්ම කල් දාලා මේක සම්බන්ධව පැහැදිලිව ජනතාව සුල සංවාදයක් ඇතිකරන්න අවස්ථාව සලසා දෙන්නයි කියලා අපි කියන්නේ. මේක මේ කඩිමුඩියේ මේ කොරෝනා තියෙන ප්‍රශ්න මැද්දේ මේක කඩිමුඩිය සම්මත කර ගැනීම නෙමෙයි කළ යුත්තේ. මේක මේ රටේ ජාතිය ආරක්ෂාව සම්බන්ධව රටේ ජාතිය සම්බන්ධව තියෙන ලොකු ප්‍රශ්නයක්. අපේ රටේ සම්පතක්. ඉතින් අපේ රටේ මේ සම්පතක් මේ වගේ ලබා දෙන්න තියෙන අවස්ථාවක් මීට වඩා පුළුල් ලෙස සාකච්ඡා කරන්න ඕනේ. මීට වඩා පුළුල් ලෙස පාර්ලිමේන්තුව තුළ විවාදගත කරන්න ඕනේ. එහෙම නැත්නම් මේක හදිස්සියේ මේ කොරෝනා තියෙන අවස්ථාවේදී පාර්ලිමේන්තුව කැඳවලා සම්මත කරනකට අපි සම්පූර්ණයෙන් විරුද්ධයි. ශ්‍රී ලංකාවේ මේ වන විට පවතින තත්ත්වය අනුව දින 100ක් තුල කොවිඩ් රෝගීන් මිලියනයක් වාර්තා වීමේ අවතහනමක් පවතින බව විශේෂඥ වෛද්‍ය හේමන්ත හේරත් මහතා පවසනවා. කෙසේ වෙතත් එවන් අවාසනාවන්ත තත්වයකට ශ්‍රී ලංකාව මෙතෙක් ගමන් නොකිරීමට හේතුව ගෙන ඇති සාර්ථක තීතු තීරණ බවයි ඒ මහතා වැඩිදුරටත් ප්‍රකාශ කළේ. මේ සාමාන්‍ය ගණනය කිරීම අනුව දින 5ක් 6ක් ඇතුළත මේ රෝගය තවත් කෙනෙකුට බෝ කරනවා නම් ඒ වගේම වැඩි අවශ්‍ය නැහැ 4-5 දිනක් අවශ්‍ය වෙන්නේ නැහැ එක පුද්ගලයෙක් දෙන්නෙකුට බෝ කරනවා නම් සෑම දවස් 5කටම වතාවක් මේ රෝගීන් සංඛ්‍යාව දෙගුණ වෙනවා එහෙම වුණොත් අනිවාර්යයෙන්ම දින 100ක් පමණ කාලයක් ගත වෙනකොට 20 වතාවක් දෙගුණ වුණොත් මිලියනේ ඉක්මවලා මේ රෝගීන් වාර්තා වෙන්න පුළුවන්. ඉතින් ඒ තත්ත්වයේ ඒ ආකාරයෙන් සිද්ධ නොවීමට අවශ්‍ය කරන සියලු පාලන කටයුතු සිද්ධ වෙන නිසා තමයි අපිට මේ ගණනට මේ රෝගීන් පාලනය කරගන්න පුළුවන් වෙලා තියෙන්නේ. ඒ නිසා තමයි අපි හැම වෙලාවෙම අපේ වගකීම වෙන්නේ අපේ රෝගිය අපිට වැළඳිලා තියෙනවා නම් අන් අයට බෝ වෙන්න තියෙන ඉඩකඩ අවම කර ගැනීමත් අපි අවට ගැවසෙන කෙනෙක්ගෙන් අපිට රෝගය වැළඳෙන්න තියෙන ඉඩකඩ අවම කර ගැනීමටත් අවශ්‍ය කරන සෞඛ්‍ය පුරුදු සෞඛ්‍ය නිදේශ කරලා තියෙන යම් යම් පිළිපැදිය යුතු කරුණු ඒ ආකාරයෙන්ම පිළිපැදීම ඉතාමත්ම වැදගත් වෙනවා. රටේ පවතින කොරෝනා වෛරස් තත්ත්වය පිළිබඳව මහා සංඝරත්නය ඇතුළු පක්ෂ විපක්ෂ දේශපාලඥයින් මෙලෙස අදහස් පළ කළා. ශ්‍රී ලංකාවේ ලෙඩෙක් ඇති වුණොත් සෞඛ්‍ය දෙපාර්තමේන්තුවම කියනවා තනි වැසිකිළියක් පාවිච්චි කරන්න පුළුවන් නම් හොඳයි. තනි කාමරයක් පාවිච්චි කරන්න පුළුවන් නම් හොඳයි. තමන්ගේ වැරදි කරගන්න පුළුවන් නම් හොඳයි. අද අපි දන්නවා සමහර ගෙවල් පොකුරු ගෙවල් තියෙනවා. ඉතින් එහෙම තැනකදී මේ පොකුරකට මේකක් හැදුනොත්
මේක gedara තියාගෙන ප්‍රතිකාර කරන්න පුළුවන්ද මේක අපට මහා ප්‍රශ්නයක් සියලුම රෝහල් කාර්ය මණ්ඩල ලොකු කැපකිරීමක් කරා කොවිඩ් වෛරසයේ ආසාදනය වෙච්ච පිරිස් මෙය සුව කළා gedara යන සමාජ මාධ්‍ය තුලට විවේචනයක් දාන්න ලේසි හැබැයි මේ කාර්ය කරනකොට තමයි තේරෙන්නේ කොච්චර කැපකිරීමක් රජයක් විදියට අපිත් ඒ වගේම ඒ සඳහා කැප වෙන සෞඛ්‍යංශත් ආරක්ෂකංශත් කොයි තරම් කැප වෙනවද කියලා දැන් අපි දකිනවා මේ ඉටුකම කියලා එකක්. රජය විසින් මේකට යුතුයකමක් කරාද කියන එක තමයි ප්‍රශ්නේ තියෙන්නේ. අද වෙනකොට ඇස්ට්‍රාසෙනිටිකා එකේ දෙවැනි මාත්‍රාව දී ගන්න බැරුව ඉන්නවා මේ අපේ අම්මලාට. අවුරුදු 60ට වැඩි. අපේ ජනතාව හැටියට පුළුවන් ආකාරයෙන් උන් කැප කළා මේ අරමුදලට මුදල් දීලා තියෙනවා. ජිම් 500ක් දාන්න යනවා රට පුරා. දැන් මේ ජිම්ද ජීවිතද මේ අවස්ථාවේදී අවශ්‍ය වන්නේ. ජීවත් වුණොත් තමයි යන්න පුළුවන් වෙන්නේ ජිම් එකකට. එනත්කරණයේදී ජනතාවට මතුවෙන ගැටලු අවම කර ගැනීම සඳහා ප්‍රාදේශීය කමිටුව විසින් විධිමත් වැඩපිළිවෙළක් ක්‍රියාත්මක කරලා තියෙනවා. ඉදිරි දින කාලවකවානුව තුල කඩිනමින් එනත් ටික බස්නාහිර පළාතට ලැබෙද්දී ඒ තුල ගම්පහ දිස්ත්‍රික්කයේ මේ තියෙන රෝගී තත්ත්වය අවම කර ගැනීම සඳහා වැඩි වශයෙන් ජනතාවට ලබා දෙන්න. අද වෙන විට මේ රටේ ඉතුරු වෙලා තියෙන්නේ එන්නත් 250000යි මේ එන්නත් 250000 දව දවස් 4කට තමයි සෑහෙන්නේ දවසකට 75000කට පමණ එන්නත් කරනවා එතකොට තව දවස් 4ක් 5ක් තුල රටට එන්නත් ලැබුණේ නැත්නම් ඉතිරි එන්නත් කරන්නේ කරන්නේ කෙසේද කොවිඩ් වසංගතයේ සඳහා මේ එන්නත නිෂ්පාදනය කරපු රටවල් වලත් කොරෝනා වසංගතයේ තද බල විදිහට තාම තියෙනවා ඉස්ලාම වැක්සිනේ ගෙන්නගත්තේ ඉන්දියාවෙන් නමුත් මේ කොවිඩ් වසංගතය ව්‍යාප්ත වීම නිසා ඉන්දියාව වගේම අපිත් අපහසුතාවයටද පත් වෙලා තියෙනවා චීනෙන් සහ රුසියාවෙන් අපිට උදව් කරන නිසා ඉස්සරහට array යන්න පුළුවන් කොරෝනා ව්‍යාප්තිය සහ එන්නත් කරන වැඩසටහන ඇතුළු කරුණු රසක් සම්බන්ධයෙන් ඊයේ පාර්ලිමේන්තුවේදී පක්ෂ විපක්ෂ මැති ඇමතිවරුන් මෙලෙස අදහස් පළ කළා මුව ආවරණ ගැන කියපු දේවල් රට වාහන එක ගැන කියපු දේවල් රට නිල් ගැන කියපු දේවල් ඔක්කොම හරි වෙලා තියෙනවා හරි ඔක්කොම හරි මේ රටේ ජනතාවගේ ජීවිත ආරක්ෂා කිරීමේ පිස්සුව මේ විපක්ෂ නායකයාට තියෙනවා ඒ පිස්සුවත් සමග මම මේ ප්‍රශ්නේ අහනවා ගරු කතානායකතුමනි ඔබතුමා මේ ජනතාව ගලමින් මේ ජීවිත ආරක්ෂා කරන පිස්සුව කියවනකම් ජනතාවගේ ජීවිත ආණ්ඩුවට පිස්සුවක් කියලා ඔබතුමාගේ ප්‍රශ්නේ කියවන්න ජීවිත නැතිවීම ආණ්ඩුවට පිස්සුවක් කියලා ඔව් ජනතාවගේ ජීවිත ආරක්ෂා කිරීම පිස්සුව මට තියෙනවා ඔබතුමා මේ පිස්සුව මට තියෙනවා මේ WHO එකේ අලුත්ම COVID-19 surge in Sri Lanka මේ කියන වார்த்தාවේ මේ සංචරණ සියල්ලක්ම නතර කරන්නයි කියනකොට අපි සංචාරකයන්ට ඉඩ දෙනවා ජනතාවට සංචරණය තහනම් විදේශිකයන්ට අවසරය දෙනවා 2020 වසර තුලදී ගරු කතානායකතුමනි COVID වසංගතයෙන් පීඩාවට පත් වූ ජනතාව සඳහා 2020 අප්‍රේල් සහ මැයි මාස සඳහා රුපියල් 5000ක දීමනාවක් දුන්නා ඒ සඳහා වැය වුණු මුදල රුපියල් මිලියන 56593ක් රුපියල් කෝටි 13800ක් මේ රජය COVID වෙනුවෙන් දැනටමත් ඉන්දියාවේ විදේශ අමාත්‍යවරයා පැහැදිලිව කිව්වා එන්නත ලබා දීමදී ලංකාවට ප්‍රමුඛතාවය දෙන්න අපි සූදානම් කියලා. හැබැයි ඒ එන්නත ලබා ගන්න අපි සූදානමින් හිටියේ නැහැ. අපේ එන්නම් මාර්ගයක අනුමත කරලා තිබුණේ නැහැ. වැරද්ද තියෙන්නේ කොහෙද? වැරද්ද තියෙන ආණ්ඩුවේ. සල්ලි තියෙනවා. දැන් ගෙන්න ගන්න විදිහක් නැහැ. දැන් මේ වසංගතයේ මුළු රට පුරාම තියෙනවා. ඉතින් විශේෂයෙන් මේ එන්නත ලබා දෙනකොට පොළොන්නරුව දිස්ත්‍රික්කයේ අඩුම වශයෙන් මේ රජයේ නිලධාරි විදිහට කටයුතු කරන ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ ග්‍රාම නිලධාරිවරු, සමුල්දිනි නියාමකවරු, ඒ වගේම ගොවි නියාමකවරු, මහවැලි අධිකාරී වැඩ කරන අය ජනතාවට අපහසු නම් මෙයට අවස්ථාවක් ලබා දෙන්න කියලා මේ ගරු සභාවට මම ඉල්ලීමක් කරනවා කොප්පරා වගේ දේවල් ගෙනල්ලා පොල් තෙල් නිෂ්පාදනය කිරීමෙන් රටට පුණක්කුත් හම්බෙනවා ඒකේ අමතර නිෂ්පාදන රාශියක් හම්බෙනවා මේ පිළිබඳව ඔබතුමාලා කල්පනා කළා යම්කිසි ඉදිරි ක්‍රියාමාර්ග අරන් තියනවාද මේ රටේ අපිට අවශ්‍ය තරම් පොල් තෙල් නිෂ්පාදනයක් නොමැති නිසා පාම් ඔයිල් වෙනුවට පොල් තෙල් ආනයනය කරන්න රජය ඉඩ දීලා තිබෙනවා ගුණත්වයෙන් ඉහළ පොල් තෙල් පමණක් ආනයනය කරන අතර දේශීය වශයෙන් පොල් තෙල් නිෂ්පාදනයේ වැඩි කිරීම සඳහා රජයේ ප්‍රතිපත්තියක් වශයෙන් ක්‍රියා කළා තියෙනවා BCC ආයතනයේට කොප්පරා වෙනුවට පාවිච්චි කරන ද්‍රව්‍ය ආනයනය කළා අපේ රටේ සුවජාතික මෝල්ලිමියන් අතර බෙදා හැරීම සඳහා වැඩපිළිවෙළක් ක්‍රියාත්මක කරනවා. ඊපස්සේ රසායනික පොහොර සියල්ලම නොමිලේ ලබා දෙන්න අවශ්‍ය කටයුතු සම්පාදනය කරලා තියෙනවා. ඒ නිසා වගා කරන ගොවීන්ට රසායනික පොහොර මෙම කන්නේදී හිගයකින් තොරව ලබා ගත හැකි බව මතක් කරන්න ඕනේ.
ठाबनिक पोहर वेनुवें अभी अवश्य वेडपील खदल हीगेव अवश्य काबनिक पोहर गुवियांट सपयांट वगकीम बारारगन तीर कुलियापिटिय मूलिक रोहल अद मेवेद्दि उप्पेन्न नैति दरुवेगे तत्त्वयट पत्वेला तीयेनवा अपि मेतन विशेषयेन्म कियन्न महाचार्य ऐकके पिहिटवन्न त्रिपुद्गल कमिटुवक් පත් කරා ඒ ත්‍රිපුද්ගල කමිටුවේ වාර්තාව සම්බන්ධයෙන් මම හිතන්නේ ඒකේ නිර්දේශ ලබා දීලා තියෙනවා මහාචාර්ය ඒකේ මේ ස්ථානයේ පිහිටවන්න සුදුසුයි කියලා. ඒ කමිටුව 2018 පමණ කාලයේදී පසුගිය ආණ්ඩුවෙන් ගත්ත තීන්දුවකට පත් කරපු කමිටුවක්. විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව ප්‍රකාශ කර සිටියේ කුරුණාගර රෝහල තමයි අධ්‍යන කටයුතු වලට වඩා හොඳ වෙන්නේ සෑම අංශයකම විශේෂඥවරු ඉන්නවා සෑම අංශයකම අදාළ රෝගීන් ඉන්න නිසා. විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවේ තීන්දුව ගත්තම තීන්දුවට අපිට ගරු කරන්න වෙනවා මහාචාර්ය ඒකක ටික කුරුණෑගලට ගෙනිච්චොත් ඒ රෝහලේ කිසිම දෙයක් සිදු වෙන්නේ නැහැ එතකොට අතන ඉගෙන ගන්නවා ළමයි කුරුණෑගලට එන්න ඕන එතකොට ළමයි කුරුණෑගලට ගේන්නේ කොහොමද අපේ සෞඛ්‍ය ඇමතුමිය කියන කාරණේට අපි එකග වෙන්නේ නැහැ මොකද කුලියාපිටිය අධ්‍යාපන නගරයට සමගාමීව තමයි වෛද්‍ය පීඨය හැදුවේ එතකොට වෛද්‍ය පීඨයට විශාල මුදලක් වියදම් කරලා දිනවා එතකොට රෝහලට විශාල මුදලක් වියදම් කරලා දිනවා කුලියාපිටිය කියන්නේ ප්‍රධාන නගරය අතරම කුරුණෑගල දිස්ත්‍රික්කයේ ඊළඟ ප්‍රධාන අග නගරය එතකොට කුලියාපිටිය රෝහල මහාචාර්ය ඒකකයට ඒ වෙලාවේ UGC කේ අප්‍රෝල් එක හම්බෙලා තියෙනවා මෙතුමිය මේ සභාව නොමග යවන කාරණයක් කිව්වේ නිසා අපේ විරෝධතාවය පළ කරනවා මේක කුලියාපිටියේ පිහිටුවේ ඉතාම වැදගත්. තවමත් විසඳුමක් නැති අලිමිනිස් ගැටුමින් පීඩා විඳින අනුරාධපුර පොළොන්නරුව සහ වවුනියාව යන දිස්ත්‍රික්කවල ගොවි ජනතාවගේ කතාවයි මේ. අලිමිනිස් ගැටුම හේතුවෙන් දිනෙන් දින පීඩා විඳින ගොවි ජනතාව පිළිබඳව අප නිරන්තරයෙන් තොරතුරු ඔබට වාර්තා කරනවා. නමුත් මේ වනතෙක් එම ගොවි ජනතාව සහ ඔවුන්ගේ අස්වනු වේරා ගැනීමට බලධාරීන් කිසිදු වැඩපිළිවෙලක් සකස් කර නැහැ. මේ දිනවල අනුරාධපුර දිස්ත්‍රික්කයේ තලාව සහ විලච්චිය ප්‍රදේශවල ගොවි ජනතාව ඉතා අසීරු තත්ත්වයකට පත්ව සිටිනවා. එම ගොවි ජනතාවගේ පොල් සහ කෙසෙල් බගාවන්ට වන අලින් දැඩි ලෙස හානි කර තිබුණේ මේ ආකාරයෙන්. පරිවැට සාර්ථකත්වයකුත් නැහැ. අපි බබාල එක ගෙදර තනියම ඉන්නේ වී එහෙම ගෙවල් වල තියෙනවා නයි වගේත් බිත්ති හිටන් කඩයි කියලා. ඉතින් අපි හතර වටේට ලයිට් එහෙම දාලා තමයි රැප් තියන්නේ. එමින්ම ප්‍රදේශයේ නිවාසවලටද වනාලීන් හානි සිදු කර ඇති අතර ඉන් ජනතාව දැඩි ලෙස පීඩාවට පත්ව සිටිනවා. අලි තින් රෑ වෙනකොට පහ වෙනකොට අලි ගමට එනවා. වෙල්ලියෙන් ඇවිල්ලා ඔය කොහෙතන් කරත් නෙවත් පොඩි කරගෙන ඇවිල්ලා තින් ගමේ තියෙන පොල් ගාසන් කොස් කස්ටි කොක්කම කාලා ඔක්කොම යනවා. තින් රෑ වෙනකොට එළියට බහින්න බෑ. අලි හදිස්සියක් කළා ස්පීතාලයකට යන්න බෑ. ඉතින් හැමතැනම ගම හැමතැනම අලි පස් ආයතනයක පාරවල් වල ඇවිදිනවා. මේ අතර පොළොන්නරුව දිස්ත්‍රික්කයට අයත් දියබෙදුම කොඳුරුවාව ගම්මානයේ පිහිටි මහායාය ගොවි සංවිධාන බල ප්‍රදේශය තුල මෙවර යලකන්නේ යටතේ වගා කරන ලද විවගවන් ඇතුළු වගාවන් රසක් වනාලීන් විනාශ කර තිබුණා. ගොවි ජනතාව ඉතා දුක් මහන්සියෙන් වගා කරන බෝග මෙලෙස වනාලීන් විනාශ කර දැමීම හමුවේ එම ජනතාව තව තවත් අසරණ භාවයට පත්ව සිටින්නේ ඔවුන්ගේ ජීවිතද අනතුරට පත්ව ඇති පසුබිමකයි. අක්කර එකමාරක් විතර සම්පූර්ණ පාගලා මේ වගේ විනාශ කරලා තියෙනවා. දැන් මෙවට පොහොර වියදම් කරලා හැක්කලා අපි මේ අනාථ වැටලා තියෙන මේක කියන්න කෙනෙක් නැහැ. මේ වගේ ආයතනයකින් ගත්ත මේ වගේ දයක් කරන එක ලොකු දයක්. බලධාරීන්ට කිව්වට වැඩක් වෙන්නේ නැහැ. ඉතින් බලධාරී එන්නේත් නැහැ. මෙම ප්‍රදේශවාසීන් බලධාරීන්ගෙන් ඉල්ලා සිටින්නේ අලිවැටියේ විදුලි ධාරිතාව ඉහළ දමා සිය ජීවිත මෙන්ම දේපලද ආරක්ෂා කර දෙන ලෙසයි. දිනෙන් දින උග්‍රවන වනාලි තර්ජනය හමුවේ වවුනියාව ඕමන්ත පන්රිකේතකුලම් ප්‍රදේශයේ ගොවිබිම් වලට මාස කිහිපයක සිට බලපෑම් එල්ල වෙමින් පවතිනවා. අස්වනු නෙලීමට ආසන්න ගොවිබිම් වනාලීන් විසින් විනාශ කර දමා ඇති බවයි ගොවි ජනතාව පෙන්වා දෙන්නේ. එම ප්‍රදේශවාසීන්ද අදාළ බලධාරීන්ගෙන් ඉල්ලා සිටින්නේ වනාලි තර්ජනින් මිදීමට නිසි විසඳුම් ලබා දෙන ලෙසයි. දන්න ලෝකේ නොදන්න තොරතුරු සොයා යන Do you know then? Do you know? ශ්‍රී ලංකාවට මේ වන විට කොවිඩ් වසංගතයෙන් දැඩි බලපෑම් එල්ල වී ඇති පසුබිමක ඩෙංගු රෝගී තත්ත්වයද හිස ඔසවන බවක් අපට දක්නට ලැබෙනවා. මේ වසරේ මැයි මාසයේ ගත වූ දින 17ක කාලය තුළ පමණක් ඩෙංගු රෝගීන් 545 දෙනෙකු වාර්තා වී තිබෙනවා. ඒ අනුව මෙතෙක් මේ වසර තුළ වාර්තා වී ඇති ඩෙංගු රෝගීන් සංඛ්‍යාව 7438ක්. ඩෙංගු යන වෛරසයක් මගින් බෝපන රෝගයක් ඊඩ්ස්
ඊජිප්තයි හා ඊඩ්ස් ඇල්බොපික්ටස් යන මදුරු විශේෂයන්ගෙන් ඩෙංගු රෝගය ව්‍යාප්ත වනවා. ඔවුන් වැඩිපුර දෂ්ට කරන්නේ දහවල් කාලයේදී. ඩෙංගු වෛරසයේ කාණ්ඩ 4ක් දක්නට ලැබෙනවා. එම වෛරස් ඩෙංගු දර්ශක 1 2 3 හා 4 ලෙස වෛද්‍ය විද්‍යාවේ නම් කර තිබෙනවා. ඩෙංගු රක්තපාත උණ නිසා අසාධ්‍ය තත්ත්වයට පත්වන්නේ ප්‍රථම වතාවට රෝගියට ගොදුරු වූ අය නොව මීට පෙර රෝගියට ගොදුරු වී සුව වී යලිත් රෝගියට ගොදුරු වූ අයයි. සාමාන්‍යයෙන් ශාරීරික ප්‍රතිදේහ මගින් සිදු කරන්නේ ආරක්ෂාකාරී පිළිවෙතක්. නමුත් මෙම ඩෙංගු වෛරසය නිසා ඇතිවන විශේෂ ප්‍රතිදේහ සිදු කරන්නේ ඊට හාත්පසින්ම ප්‍රතිවිරුද්ධ ක්‍රියාවලියක්. එනම් එක් ඩෙංගු වෛරස් දර්ශකයකින් ශරීරය තුළ ඇතිවන මෙම විශේෂ ප්‍රතිදේහ කරන්නේ වෙනත් ඩෙංගු දර්ශකයක් ශරීරයට ඇතුළු වූ විට ඊට එරෙහිව සටන් කිරීම වෙනුවට එම ආගන්තුක වෛරසයට ශරීරය තුළ වර්ධනය වීමට රුකුලක් දීමයි. ඩෙංගු වෛරසය සඳහා ප්‍රතිශක්තිකරණ කිසිවක් තවමත් සොයාගෙන නැහැ. ඒ නිසාම ඩෙංගු මතුරුවන් බෝවන ස්ථාන විනාශ කිරීම මගින් ඩෙංගු වාහක මතුරුවා පෝවීම අවම කිරීම ඩෙංගු මර්ධනයට ඇති එකම ක්‍රමය වනවා. ලෝකේ පුරා 100කට වැඩි රටවල් සංඛ්‍යාවක පැතිර ගොස් ඇති මාරාන්තික ඩෙංගු රෝගය වර්තමාන සමාජයේට දැඩි බලපෑම් එල්ල කරන රෝගයක් වී හමාරයි. 1960න් පසු ඩෙංගු රෝගෙහි පැතිරීම ඉතා සීක්‍රෙන් වැඩි වී ඇති බවයි පරීක්ෂණ දත්ත වාර්තා අනුව තහවුරු වී තිබෙනේ. අද වන විට ලොව පුරා මිලියන 50ක් 100ක් පමණ ප්‍රමාණයක් ඩෙංගු රෝගයෙන් වසරකට පීඩා විඳිනවා. Do you know? එම පුවතත් සමගින් අපගේ උදෑසන පුවත විකාශය මෙන්නිමවට පත්වනවා. යලිත් හමුවෙමු අපගේ දහවල් පුවත විකාශය සමගින්. ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.